ආයුබෝවන් අද අපි කතා කරමු මේ දවස්වල ලංකාවේ තියෙන කාලගුණ තත්ත්වය ගැන. අපි අතේ තියෙනවා මේ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තයේ අලුත්ම වාර්තාව දිවයිනේ කාලගුණ තත්ත්වයේ සහ උපදෙස් කියලා. ඉතින් අපි බලමු මේකෙන් මොනවද කියන්නේ රටේ විවිධ පැත්තවලට කොහොමද කාලගුණය මොනවද අපි දැනුවත් වෙන්න ඕන දේවල් කියලා. මේ දවස් ටිකේ එක එක පැත්තට එක එක විදිහයි වගේ. මුලින්ම වාර්තාවේ කියනවා අර බස්නාහිර පළාත, සබරගමුව පළාත. ඔව්. ඒ වගේම නුවරඑළිය මහනුවර වගේ උඩරට පැතිත් ගාල්ල මාතර දිස්ත්‍රික්කත් මේ ඔක්කොම වගේ වැස්සක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ලු. හැබැයි ඒක කියන්නේ විටින් විට වැසි විදිහට නේද? ඒ කියන්නේ දිගටම වහින්න එකක් නෙමෙයි. ඔව් විටින් විට එන වැස්ස. ඒකම වයඹ පළාතටයි මාතලේ දිස්ත්‍රික් එකටයි වැසි වාර කීපයක් කියලා සඳහන් වෙනවා. ඒකයි අර විටින් විට වැසි කියන එකයි පොඩි වෙනසක් තියෙනවද? ලොකු වෙනසක්ම නෙමෙයි. ඒත් වැසි වාර කීපයක් කියද්දී සමහර වෙලාවට ටිකක් වැඩිපුර වහින්න ඉඩ තියෙනවා කියන එක වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ දෙකින්ම කියවෙන්නේ අර නිරිත දිග පැත්තට වගේම තවත් ප්‍රදේශවලටත් තෙතමනේ සහික කාලගුණයක් තියෙනවා කියන එක. හරි. එතකොට මේ සාමාන්‍ය වැස්සට වඩා ටිකක් වෙනස් කතාවක් තියෙනවා අර ඌව පළාත ගැන. ඔව් ඔව්. ඌව පළාතයි අම්පාරා මඩකලපුව දිස්ත්‍රික්ක මේ පැතිවලට හැන්දෑවට හරි රැට හරි එහෙම වෙලාවටලු වැසෙන්නේ. ඒකට නිකම්ම වැස්සක් නෙමෙයි තනින් තන වැසි හෝ ගිගුරුම් සහිත වැසි කියලා තමයි කියන්නේ. අන්න ඒක තමයි ටිකක් සැලකිලිමත් වෙන්න ඕන කාරණය. ඔව් අර ගිගුරුම් සහිත කියන එකේ මොකද්ද විශේෂත්වය? ගිගුරුම් සහිත වැසි කියන්නේ ඒකත් එක්කම එකපාරට තද සුළං එන්න පුරුවන්. සමහර වෙලාවට පැයට කිලෝමීටර් 70ක් 80ක් වගේ වේගින් සෑහෙන්න තදයිනේ. ඔව්. ඒ වගේම තමයි අකුණු අනතුරු. ඒක ප්‍රධානයි. ඉතින් විශේෂයෙන්ම හවසට රැයට එලිමහනේ ඉන්නවනම් ගමන් බිමන් යනවනම් මේ කියපු ඌව අම්පාර මඩකලපුව ප්‍රතිවල අය ගොඩක් පරිස්සම් වෙන්න ඕන. හරි. ඒතකොට සුළං ගැන කතා කරපු නිසාම වෙනත් පළාත් ගණනාවකටත් තද සුළං ගැන අනුතුරු ඇගවීමක් තියෙනව නේද? ඔව් තියෙනවා. මධ්‍යම කඳුකරයේ බටහිර බෑව් උතුරු මැද දකුණ වයඹ පළාත් ත්‍රිකුණාමලී දිස්ත්‍රික්කයත් එක්කම. ඔව් ඒ සේරටම. එතන කියන්නේ පයට කිලෝමීටර් 30-40ක විතර වේගයක්. ඒක කොයි වගේද? අර කලින් කිව්පු 780 තරම් නැති වුණාට. නෑ ඒ තරම් දරුණු නෑ. ඒත් පැයට කිලෝමීටර් 30-40ක් කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් තද සුළඟක්. දූවිලි හැම අරන් යන්න පුළුවන්. ගස්වල පොඩි අතු හැම කඩන් වැටෙන්න පුළුවන්. සමහර විට බයිසිකලයක් වගේ පදින කෙනෙක්ට නම් අමාරු වෙන්න පුළුවන්. හරි. ඒ කියන්නේ ලොකු විනාශයක් නැතත් එදිනෙදා වැඩවලට පොඩි බාධාවක් වෙන්න ඉඩ තියෙනවා. ඔව් රිය පදවනකොට එලිමහනේ මොනහරි කරනකොට මේ ගැන පොඩ්ඩක් හිතේ තියාගන්න එක හොඳයි. විශේෂයෙන්ම මේ සුළං තත්ත්වයයි අර කලින් කතා කරපු ගිගුරුම් සහිත වැසිතේර පැතිවල තියෙන අවදානමයි එකතු වුණාම කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දෙන උපදෙස් අනිවාර්යයෙන්ම පිළිපදින්න ඕන කියන එක පැහැදිලි. ඒක තමයි. ඒකට මේ ඔක්කොම තුරුතුරු එකතු ගත්තම අපිට පේනවා ලංකාවේ එක එකට පළාතට එක එක විදිහේ කාලගුණික තත්ත්වයන් තියෙනවා. එක තැනක නිකන් වැස්ස. තව තැනක තද සුළං. ඔව්. අනිත් පැත්තට ගිගුරුම් එක්ක අකුණුත් එක්ක එන වැස්ස. ඒ කියන්නේ ඒ ගැන අවදානම්. හරියටම හරි. ඒ නිසා තමයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියන්නේ අර ගිගුරුම් සහිත වැසිත් එක්කෙන తాවකාලික තද සුළං අකුණු මේ වගේ වෙන්න පුළුවන් හානි පුළුවන් තරම් අඩු කරගන්න අවශ්‍ය පියවර ගන්න කියලා. එහෙනම් ඉතින් ඒ උපදෙස් පිළිපදින එක තමයි වැදගත්ම දේ. ඔව් අනිවාර්යයෙන්ම අවසාන වශයෙන් පොඩි දෙයක් හිතන්න ඉතුරු කරන්න. මෙහෙම හිතමුකෝ එකම දවසේ මේ එකම රට ඇතුලේ එක පළාතක මිනිස්සු නිකම් වැස්සකට කුඩායක් ඉහළගෙන යනවා. ඔව්. ඒ වෙලාවෙම තවත් පළාතක මිනිස්සු හුළඟට වහලේ සෙවිලි තහඩුවක් ගැලවිලා යයිද කියලා බයින් ඉන්නවා. එහෙම වෙන්න පුළුවන්. තවත් පළාතක අය හවසට අකුණු ගහයි ගිගුරුම් දෙයි කියලා දවල් වැඩ ටික කලින් ඉවර කරගන්න දඟලනවා. ඒක ඇත්ත. ඉතින් මේ වගේ එකම කාල සීමාවකදී පළාතෙන් පළාතට වෙනස් වෙන කාලගුණය ඒ මිනිස්සුන්ගේ එදිනෙදා ජීවිතේට ඒ කියන්නේ යාළගේ ගොවිතැන් වලට ගමනේට අනිත් හැම දෙයකටම කොහොම බලපානව ඇද්ද එකිනෙකට වෙනස් විදිහට ඒක පොඩ්ඩක් හිතලා බලන්න වටිනව නේද?